තාක්ෂණය පිළිබඳ සොයන සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ටෙක්නිකල් ඩෑන් YouTube channel එකත් සමගයි. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ ගොඩක් වෙලාවට ඔයාලා YouTube එකට අලුත් content creator කෙනෙක් හැටියට කටයුතු කරද්දී ඔයාලා මේ ඊයේ පෙරේදා ඔයාලගේ channel එක open කරන්න ඔයාලට වැදගත් කරුණු ටිකක්. ඒ තමයි ඔයාලා සමහර විට ඔයාලා subscribe counting එක කෙනෙකුට පේන්න නැත්නම් subscribe counting එක hide කරන එකද හොඳ කියලා ඒ පිළිබඳ ඒ වගේම ඒ දේ ඔයාලගේ channel settings එකත් එක්ක කරන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ පුරාටම කතා කරන්නේ. ඔයාලා new content creator කෙනෙක් හැටියට ගොඩක් වෙලාට කටයුතු කරද්දී මේ වටිනා උපදෙස් ඔයාලට channel එක ඉදිරියට පවත්වාගෙන යන්න ගොඩක් වැදගත් වේවි. එක දිගටම මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලා channel එකට අලුත් සමාජිකයන් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්නත් අමතක කරන්න එපා. අපි වීඩියෝ එකට ගිහිල්ලා මේ පිළිබඳව කතා කරමු. උදාහරණයක් විදිහට ඔයාලා මුලින්ම අලුත් YouTube channel එකක් නිර්මාණය කරලා ඔයාලා වීඩියෝ අප්ලෝඩ් කරන මේ විදිහට ඉදිරියට යනකොට ගොඩක් වෙලාවට මුලින්ම ඔයාලගේ subscribersලා 0 වෙන්න පුළුවන්, එනම් 5 වෙන්න පුළුවන්, subscriberලා 10 වෙන්න පුළුවන්. නමුත් ඔයාලා වීඩියෝ අප්ලෝඩ් කරගනින් ඉදිරියට යනවා නම් මුලින්ම ඔයා පටන් ගත්ත channel එකක් නිසා ඔයාලට එන viewers එක දිගටම රඳවා ගන්න මම හිතනවා මම මේ විදිහට දෙයක් suggest කරා. ඔයාලා subscribe count එක එයාලට නොපෙනෙන විදිහට YouTube එකේ settings වලින් හදාගත්තා නම් එයාලා දන්නේ ඔයාලට කොයිතරම් subscribe count එකක් තියෙනවද, බිඳුවක් ඉන්නවද නැත්නම් 5ක් subscriberලා ඉන්නවද 10ක් subscriberලා ඉන්නවද කියලා එයාලා කිසිම දෙයක් අහගන්න බෑ. ඒක නිසා ගොඩක් වෙලාවට මම suggest කරන්නේ ඔයාලා මුලින්ම YouTube channel එකක් නිර්මාණය කරාට පස්සේ ඔයාලගේ audience එකට subscribe count එක බලා ගන්න බැරි විදිහට හදාගන්න YouTube settings වලින් මම මේ වීඩියෝ අවසානයේ කොහොමද මේ දේ කරන්න කියලා subscribe count එක hide කරගන්නේ කොහොමද කියලා කතා කරනවා. ඒ වගේම ගොඩක් වෙලාවට ඔයාලට මෙතනදී ඔයාලා කොයිතරම් හොඳ වීඩියෝස් දැම්මත් ඔයාලගේ subscribe count එක ඔයාලගේ අලුත් audience එකට පේනවනම් එයාලා වැඩි කැමැත්තක් මේ දෙයට දක්වන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලගේ subscribersලා නැති නිසා. නමුත් ඔයාලා subscribe count එක පේන්න බැරි විදිහට සකස් කරගත්තම එයාලා දන්නේ ඔයාලට කොයිතරම් subscribeලා ඉන්නවයි කියලා. එතෙන්දී ඔයාලට විශේෂ වාසියක් වෙනවා. මම හිතන්නේ ඒක ගොඩක් වෙලාවට ඔයාලට ඉදිරියට අලුත් YouTube content creator කෙනෙක් හැටියට ඔයාලට ගොඩක් වටිනවා. ඒක නිසා ඔයාලා අදම ඔයාලගේ subscribe අඩු ගානේ 1000 සම්පූර්ණ වෙනකම් ඔයාලා මේ විදිහට hide කරලා තියාගන්න. මුලින්ම ඔයාලට මේ විදිහට Chrome browser එක open කරලා YouTube Studio කියලා type කරලා ඔයාලා search කරන්න search bar එකෙන් මේ විදිහට YouTube Studio කියලා search කරාට පස්සේ ඊළඟට එන interface එකකින් ඔයාලට පේනවා ඇති මේ විදිහට search වෙනවා. YouTube Studio එකට තමයි open වෙන්නේ මේ interface එක හරහා. මේ විදිහට Chrome browser එකෙන් තමයි නිතරම ඔයා මතක තියාගන්න log වෙන්න ඕන. එතනින් පස්සේ ඔයාලට තියෙන්නේ මේ වගේ අවසානයේට ඔයාලගේ open වෙන interface එකත් එක්කම ඔයාලට පේනවා ඇති පල්ලෙහා තියෙන වම් අත පැත්තේ පහළින් තියෙන settings කියන option එකට ගිහිල්ලා පළවෙනි settings කියන එක click කරගන්න. මේ විදිහට click කරාට පස්සේ මේ setting option එක open වුණාට පස්සේ ඔයාලට පේනවා ඉහළ ඉඳලා දෙවනුවට තියෙන ඔයාලගේ channel කියලා පෙන්නනවා. channel කියලා settings එකට ගිහිල්ලා මේ වගේ okay කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මැදින් පේන advanced settings කියලා option එක. advanced settings යටතේ තමයි මේ subscribe
කවුන්ටින් එක හයිට් කරගන්න ෂෝ කරගන්න පෙන්න්න ඉතින් පල්ලෙහාටම ඔයාලා ස්ක්‍රෝල් කරලා යනකොට වඩ පේනවා සබස්ක්‍රයිබ් කවුන්් මේ සබස්ක්‍රයිබ් කවුන්ටින් එක මාක් කරට පස්සේ හැමෝටම වලට බලාගන්න පුළුවන් මාක් අන්මාක් එක ති කරොත් ඔයාලට අනිවාරෙන් වලගේ සබස්ක්‍රයිබ් කවුන්ටින් එක කිසිම කෙනෙකුට බලාගන්න බෑ මෙතනින් ඔයාලට ඔයාලා අලුත් YouTube channel එකක් කරන්න කෙනෙක්ට මාක් ටීක් කරන්න එපා එතන හිස්තැනක් තියන්න හිස්තැනක් තියලවට අවසානයට සේව් කියලා මේ තියෙන දකුණු පැත්තේ තියෙන ඔප්ෂන් එක සේව් කරාට පස්සේ ඔයාලගේ channel එකේ subscribersලා ප්‍රමාණය කිසිම කෙනෙකුට බලන්න බෑ මම හිතනවා මේ වීඩියෝ එක පුරාවටම ඔයාලා යම් කිසි දැනුමක් ලබා ගන්න ඇති ඒ වගේම අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු යමු හැම දිනටම තෙරුවන් සරණයි